ආයිබෝන් කියලා ඔයාලාටත් මම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට මාළු මස් නැතුව රසම රසට බත් කන්න පුළුවන් වෙන විදිහේ ඩෙවල් එකක් හදනවා බිම්මල් වලින්. රටේ ලෝකේ වාතාවරණය කොරෝනා වසංගතයත් එක්ක අයහපත් වෙලා තියෙන වෙලාවක අපි පුළුවන් තරම් පරිස්සම් වෙන එක හොඳයි. බිම්මල් කියන්නේ ඉතාමත්ම පෝෂ්‍යදායී ප්‍රෝටීන් බහුල ආහාරයක්. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා like කරලා comment කරලා share කරන්න. ඉතින් එතකොට තමයි මම දාන වීඩියෝ ඔයාලා ළඟටම එන්නේ. ඉතින් ඉස්සෙල්ලාම බිම්මල් පැකට් එක අරගෙන කඩලා මේ විදිහට බලන්න ඕනේ මේවයේ සත්තු ඉන්නවද කියලා. මේ චූටි චූටි රේණු වගේ තියෙන ඇස්සේ පොඩි පොඩි සත්තු ඉන්නවා සමහර ඒවායේ. ඉතින් එහෙම බලලා මේක ඊට පස්සේ තීරු වලට මේ විදිහට කඩා ගන්න. මේ විදිහට ඉරා ගන්න හැම එකක්ම. ඊට පස්සේ මම වතුර ටිකක් දාලා මේ විදිහට සෝදගත්ත මේක. සෝදලා වතුර හොඳට මිරික ගන්න ඕනේ. ඔක්කොම ටික මෙහෙම මිරිකගෙන අපි ඊට පස්සේ මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටිකක් තියෙනවා. අපි මේක බෙද ගන්න ඕනේ ඉස්සෙල්ලාම ඒක කරගන්න යන්නේ. බලමු මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා. මම ගත්ත corn flour මේස හැඳි 3ක් ගත්තා. corn flour මේස හැඳි 3යි, ගම්මිරිස් කුඩු තේ හැඳයි, ලුණු කුඩු තේ හැඳි භාගයක් විතර ගත්තා. ඒක ඔයාලගේ රස අනුව ගන්න. ඒ වගේම බිත්තරයක් ගත්තා. ඉතින් මේ ටික ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය වෙනවා මේක හදාගන්න, බෙදගන්න. ඊට පස්සේ අපි ඉරාගත්ත බිම්මල් ටික අරගෙන මේ විදිහට මේ සියලුම ද්‍රව්‍ය ටික දාලා කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට එකටම දාලා කලවම් කරන්න. වෙනම බැටර් එක හදලා කලවම් කරන්න ඕන නැහැ. මේ විදිහට මික්ස් කරගත්තාම ඇති. මේ විදිහට එනවා. බිම්මල් ටික ටිකක් අඩු වෙලා වගේ පේනවා ඒක හැටි. ඊට පස්සේ මේක බෙද ගන්න ඕනේ. පිරිසිදු පොල් තෙල් භාවිතා කරනවා නම් හොඳයි. ඇත්තටම පොල් තෙල් ටිකක් මේ විදිහට දාලා තෙල් හොඳට රත් වුණාම මේක බදින්න ඕන. එක පාට ගොඩක් දාන්න එපා. ඒක දාන්න පුළුවන් ටික ටික දාන්න ඕන. නැත්නම් එකට ගුලියට ඇලෙන්න බලනවා. අපිට එතකොට මේක සාර්ථකව කරගන්න බෑ. ඒ හින්දා මේ විදිහට හැන්දකින් චුට්ට අරගෙන මේ විදිහට දාන්න. ඊට පස්සේ බැදෙනකොට වෙන වෙලා තමයි බැදෙන්නේ. ඒ හින්දා මේ විදිහට ටික ටික දාන්න. දාලා ඒ තෙල් වල සෑහෙන ප්‍රමාණයට දැම්මට පස්සේ නවත්තන්න. මේ විදිහට දාලා මේක මම ඉක්මනට යවනවා. ඔයාලගේ කාලේ නාස්ති වෙන හින්දා ඔයාලා වෙලාව අරගෙන බෙද ගන්න. රන් පාට වෙනකන් ක්‍රිස්පි ගතිය වෙනකන් බෙද ගන්න ඕනේ. අපි corn flour දාන එකේ අර්ථය තමයි මේකට හොඳ ක්‍රිස්පි ගතියක් එනවා. corn flour නැත්තම් අපිට මේකට කඩල පිටි දාන්න පුළුවන්. එහෙමත් නැත්තම් පාන් පිටි ටිකක් දාන්න උනත් පුළුවන්. ඉතින් වෙජිටේරියන් අයටත් මේක හදා ගන්න පුළුවන්. මේ බිත්තර දාන්න නැතුව වතුර පොඩ්ඩක corn flour දිය කරලා දාලා. ඉතින් වෙජිටේරියන් අයටත් මේක රසට හදා ගන්න පුළුවන්. බිත්තර දාන්නම කියලා අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මේ විදිහට මේ ගානට බෙදුනහම මේක අයින් කරගන්න. දානකොට සද්ද ඇහෙන සයිස් එකට ආවම තමයි මේකේ බෙදිලා ඇති කියලා කියන්නේ. ඉතින් ඊටු ටිකත් මේ විදිහට දාලා බෙද ගන්න. ඇත්තටම මේ විදිහට ඔක්කොම බෙද ගන්න. මේ තියෙන්නේ බෙදලා ඉවරුනාම ඒ corn flour ටික ඉතුරු ටික අයින් කරලා දාන්න. ඊට පස්සේ මේක පොඩි පොඩි කෑලි වලට මේ සයිස් එකට වගේ කඩලා ගන්න ඕනේ. නිකන් නැත්තම් ඇලිලා වගේ තියෙනවා. මේ විදිහට වෙන් කරගන්න. මේ තියෙන්නේ ක්‍රිස්පි බිම්මල්. ඇත්තටම මේක නිකන් බත් එක්ක කෑම එක ගන්නත් පුළුවන්. ඉතාමත්ම රසයි. මෙහෙම කෑවත් ඉතින් මම ඩෙවල් එකක් හදන හින්දා අපි හදන්නේ මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා ඉතුරු ටික බලමු. ගම්මිරිස් කුඩු තේ හැඳයි, ලුණු කුඩු මෙතන තියෙනවා. සුදු ලුණු බික් 6ක් 7ක් විතර, ඉඟුරු කෑල්ලක් තියෙනවා. ඒ වගේම කරදමුංගු තියෙනවා. කරපිංචා කොළ ටිකක්, අමිරිස් කරල් 4ක් තියෙනවා.
මාළු මිරිස් කරල් දෙකක් තියෙනවා. තක්කාලි ගෙඩියක්, බීලුණු ගෙඩියක්, කෑලි මිරිස් තේ හැඳි දෙකක්. ඒ වගේම සීනි තේ හැඳි දෙකක්, තක්කාලි සෝස් මේස හැඳි දෙකයි. මේවා මම ගෙදර හැදුවේ. පහළ ඇති වීඩියෝ එකේ link එක ඔයාලා බලලා ඔයාලත් ගෙදර තක්කාලි සෝස් හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ සෝයා සෝස් තේ හැඳි දෙකයි. මේකේ එකක් දෙකක් අඩු වුණා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට හදා ගන්න පුළුවන්. ඔක්කොම නැහැ කියලා එහෙම ප්‍රශ්නයක්වත් නැහැ. තියෙන ද්‍රව්‍ය දාලා හදාගන්න. මම මේ අවු මිරිස් ටික ලොකුවට මේ පලාගත්ත දෙකට. ඒ වගේ මේ ඉඟුරු සුදු ලුණු එනසාල් ටික තලාගත්තා. කරපිංචා ටික පොඩියට කඩාගත්තා. මේ බී ලුණු ඒ වගේම මාළු මිරිස් තක්කාලි මේ ටික කෑලි ලොකුවට මේ සයිස් එකට වෙන කපා ගන්න ඕනේ. චූටියට කපන්න එපා. ලොකුවට කපන්න ඕනේ. ඉතින් අපි දැන් මේක හදමු. ඉස්සෙල්ලම මම තව පොඩි වැඩක් කරනවා. මේ ලුණු කෑලි ටිකයි මාළු මිරිස් ටිකටයි ලුණු චුට්ටක් දාලා අත ගන්න ඕනේ. මොකද නැත්තම් දිය රස ගතියක් එනවා. ලාවට ලුණු චුට්ටක් දාලා මේ විදිහට කලවම් කරගන්න. ඒ වගේම තක්කාලි ටිකටත් පොඩ්ඩක් දාලා මේ විදිහට මිශ්‍ර කරගන්න. ලුණු චුට්ටක් දාලා ඊට පස්සේ නැවත මම භාජනයෙන් ලිපේ තියලා මම ගත්තේ අර බැදපු තෙල් ටිකෙන්මයි. අපිට ඒකට වෙන තෙල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ තෙල් රත් වෙලා තියෙනවා හොඳට. නිවුණට පස්සේ තමයි අපිට තෙල් නැවත පාවිච්චි කරන්න හොඳ නැහැ කියලා කියන්නේ. ඒකෙන් මේස හැඳි 3ක් ගත්තා මම. තෙල් මේස හැඳි 3යි. හොඳට රත් වෙලා තියෙන්නේ. ඉස්සෙල්ලාම කරපිංචා ටික දැම්මා. ඇත්තටම කරපිංචා ටික ටිකක් බැදිලා ගියා, කර වෙලා ගියා. ඔයාලා එහෙම කරගන්න එපා. මට මේක දැන් වීඩියෝ කරනකොට එහෙම පොඩි පොඩි මිස්ටේක් වෙනවා ඉතින්. මේ විදිහට ඊට පස්සේ කරපිංචා ටික දාලා සුදු ලුණු ටිකයි ඉඟුරු ටික තලාගත්ත ටිකක් දාන්න. ඊට පස්සේ මම දැන් මේ අවු මිරිස් ටික දාලා මේ විදිහට බෙද ගන්න. දීප හොඳටම අඩු කරන්න. අඩු කරලා මේ ටික දාන ගම් මිරිස් ටිකයි කෑලි මිරිස් ටිකයි දාලා හොඳට මික්ස් කරන්න. දීප ඔෆ් කරත් කමක් නැහැ. කරක් කරගන්න එපා. තිත්ත රසක් එනවා. ඊට පස්සේ සීනි ටික දාන්න. සීනි ටික දාලා ඉක්මනට මේ ටික කරගන්න. මද රසනෙම කරගන්න. ඊට පස්සේ සෝයා සෝස් ටික දාගන්න. ඊට පස්සේ ලිප චුට්ටක් වැඩි කරලා මේ විදිහට කෑලි බීලුණු ටිකයි කපාගත්ත මාළු මිරිස් ටිකයි දාලා මික්ස් කරන්න. මේක විනාඩි 2-3ක් මේ විදිහට කලවම් කරගන්න. ගොඩක් තැම්බෙන්න අරින්න එපා. නැවත ලිප පොඩ්ඩක් අඩු කරලා අපි බැදගත්ත බිම්මල් ටික දැන් එකතු කරනවා. එකතු කරලා හොඳට මේ විදිහට මිශ්‍ර කරගන්න. මේ පියරවල් ටික මේ විදිහටම කරගත්තාම මේක රසට හදා ගන්න පුළුවන්. ලුණු කුඩු චූට්ටක් දාන්න. ලාවට ලුණු කුඩු දාගන්න. ඊට පස්සේ තක්කාලි ටික අන්තිමට දාන්න. දැන් අපේ සෑහෙන දුරට දාලා ඉවරයි. තක්කාලි දාලා වැඩි වෙලා එහෙට මෙහෙට කරන්න එපා. අමුවට වගේ තමයි මේකේ ඇත්තටම සේරම දේවල් ගන්න ඕනේ. දෙඩිය තම්බන්න එපා. ඊට පස්සේ අන්තිමට අපේ තක්කාලි සෝස් ටික දා ගන්න ඕන. මේ විදිහට ලිප චුට්ටක් වැඩි කරලා තක්කාලි සෝස් ටික දාලා ඉක්මනින් මේක බා ගන්න ඕනේ. වැඩි වෙලා තියන්න එපා. ඉක්මනින් බාගෙන භාජනය අයින් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදපු බිමල් ඩෙවල් එක. ඉතාමත්ම රසයි. ඔයාලා හදලා බලන්න මේක. බත් එක්ක වගේ ඉන්දියාප් එක්ක උනත් හරිම රසයි. කන්න පුළුවන්. මස් මාළු නැතුව කන්න පුළුවන්. එකම එළවලුවක් හදාගත්තත් ඇති. ඉතාමත්ම රසයි. ඔයාලා හදලා බලන්න. හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.